Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. ජනුන ඉතින් ඔයාගේ PC එකේ games ගහද්දී ලොකුවට lag වෙනවද? FPS drop වෙනවද? නැත්නම් සාමාන්‍ය Windows 10 11 වල තියෙන අනවශ්‍ය apps නිසා ඔයාගේ RAM එක නිකම්ම පිරෙනවද? එහෙනම් අද වීඩියෝ එක ඔයාටමයි අද මම ඔයාලත් එක්ක share කරගන්න යන්නේ ගේමර්ස්ලටම හදපු සුපිරිම කස්ටම් Windows OS එකක් ගැන. ඒ තමයි FS OS X. මොකද්ද මේ FS OS X කියන්නේ? සරලවම කිව්වොත් මේක සාමාන්‍ය Windows OS එකක් අරගෙන ඒකේ තියෙන අපිට කිසිම වැඩකට නැති background processes, bloatware සහ trackers සේරම remove කරලා සම්පූර්ණයෙන්ම gaming වලට සහ performance වලට optimize කරපු OS එකක්. ඒ නිසා ඔයාගේ PC එකේ CPU usage එකයි RAM usage එකයි ගොඩක් අඩු වෙනවා. ඒ කියන්නේ ඉතුරු වෙන power එක කෙලින්ම ඔයා play කරන games වලට use කරන්න පුළුවන්. ඉතින් මේ OS එක ඔයාගේ PC එකට install කරගන්නේ කොහොමද කියලා step by step ඔයාලත් එක්ක share කරගන්නවා. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන fsosx.com ලෙස ටයිප් කරලා සර්ච් කරගන්න. ඊට පස්සේ මේ ඩවුන්ලෝඩ් FS OS X දෙන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ FS OS X R9 build එක දැනට support කරන Windows version එක මේ විදිහට. ඒ වගේම තමයි මේ build එක Windows 10 Home හෝ Windows 11 Home වලට සුපිරියටම වැඩ කරනවා. ඉතින් මේ build එක download කරගන්න download FS OS X දීලා ඊට පස්සේ මේ download AME wizard දීලා මේ AME zip file එක download කරගන්න. ඊට පස්සේ මේ files download කරපු location path එක open කරගන්න. ඉතින් මේ විදිහට download කරගත්තට පස්සේ මුලින්ම ඔයා Defender antivirus off කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා Windows settings open කරගෙන update and security දීලා මේ Windows security select කරගන්න. ඊට පස්සේ මේ virus and threat protection දීලා manage settings select කරගන්න. ඊට පස්සේ මේ real time protection off කරගන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන cloud delivered protection, automatic sample submission සහ temper protection off කරගන්න මේ විදිහට. යාළුවනේ ඉතින් දැන් අපි මුලින්ම මේ AME beta zip file එක extract කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා මේ file එක උඩ right click ඔබලා extract all දීලා මේ විදිහට extract කරගන්න. ඊට පස්සේ මේ FS OS X R9 file එක copy කරගෙන අපි extract කරපු AME beta file එක open කරගෙන paste කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ AME beta application එක open කරගන්න. ඊට පස්සේ මේ tab එක තුල drag and drop කරගන්න ඕනේ අපි download කරපු apbx file එක. ඉතින් ඒ සඳහා මේ FS OS X R9 apbx file එක මේ විදිහට drag and drop කරගන්න. ඊට පස්සේ next දෙන්න. ඉතින් මේ විදිහට error එකක් આવොත් requirements not met ලෙස අනිවාර්යයෙන්ම ඔයාගේ Windows latestම updates install කරගන්න. ඉතින් ඒ සඳහා මේ run action දීලා Windows updates මේ විදිහට install කරගන්න. ඊට පස්සේ නැවතත් මේ AME beta application එක open කරගෙන
next දෙන්න. යාළුවනේ ඉතින් මේ විදිහට Windows build and activation requirements verified උනාට පස්සේ next දෙන්න. ඊට පස්සේ next දීලා මේ license agreements යටතේ agree දෙන්න. ඉතින් මේ යටතේ configure options select කරගන්න ඕනේ. මේ select options දීලා ඉතින් ඔයා මුලින්ම ඔයා කැමතිම web browser එක select කරගන්න. එහෙම නැත්නම් මේ none දීලා next දෙන්න. ඊට පස්සේ මේ tab එක යටතේ අපේ Windows device එකෙන් remove කරන්න කැමති settings select කරගන්න මේ විදිහට. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ select කරගන්න disable power saving desktop only. ඊට පස්සේ next දෙන්න. ඉතින් මේ tab එක යටතේ ඔයාගේ Windows security features disable කරගන්න ඕනේ නම් විතරක් මේ option select කරගෙන next දෙන්න. ඊට පස්සේ මේ settings default ම තියාගෙන next දෙන්න. ඒ වගේම තමයි මේ tab එක යටතේ ඔයා Windows 11 නම් use කරන්නේ තවත් optimize කරගන්න පුළුවන් Windows 10 වල පෙනුමට මාරු කරගෙන. ඉතින් මේ සඳහා මේ settings දෙකම select කරලා next දෙන්න. ඊට පස්සේ මේ settings default ම select කරගෙන next දීලා okay දෙන්න. යාළුවනේ ඉතින් මේ විදිහට configuration complete කරගත්තට පස්සේ next දීලා FS OS X ඔයාගේ device එකට install කරගන්න. Understood just how the story ends, but I can feel it's tense. Don't know the consequence, the volatility of life, my own. Finally මේ විදිහට install කරගත්තට පස්සේ restart කරගන්න. Be a part of it. Can I just get some space? I don't have the heart. යාළුවනේ ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේකේ interface එක කොච්චර clean ද කියලා. task manager එකට ගිහින් බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් RAM එක කොච්චර අඩුවෙන්ද use වෙන්නේ, background processes කොච්චර අඩුද කියලා. මම මේකේ games කීපයක්ම play කරලා බැලුවා. ඇත්තටම FPS වල ලොකු වෙනසක් තියෙනවා. game එක ගොඩක් smooth play කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ Windows PC එකටත් මේ FS OS X එක දාලා බලලා performance කොහොමද කියලා පල්ලෙහායින් comment කරන්න. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin stories